good morning. ඉතින් මීට දවස් 4කට 5කට විතර කලින් Kasundnnj YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක මම අප්ලෝඩ් කරලා තිබ්බා නුවරේ blog එක. ඉතින් ඇත්තට මේකට හොඳ ප්‍රතිචාර ලැබිලා තිබ්බා. ඔයගොල්ලෝ තාමත් නුවරේ blog එක බැලුවේ නැත්නම් මම කාඩ් එකක් ගන්නම්. එහෙම නැත්නම් link එක මම පළවෙනි description එකේ දාලා තියෙනවා. ඒ හරහා ඔයගොල්ලන්ට ඒ blog එක බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් හොඳ ප්‍රතිචාර තිබ්බා. ඒත් එක්කම ඒ වීඩියෝ එක මම දවස් 2කට කරන්න හිතාගෙන හිටියේ. ඒ කියන්නේ වීඩියෝස් දෙකකට. හැබැයි අපිට නුවරට ගියාට මීට මාස විතර කලින් තමයි නුවරට ගියේ. හැබැයි ඒ හිටියේ ක්‍රවුඩ් එකත් එක්ක එළියට යන්න හම්බුනේ නැහැ. ඉතින් හොටෙල් එකෙන් තමයි ගොඩක් දුරට හිටියේ. ඉතින් හිතාගෙන හිටියා තැන් කීපයකට යන්න. හැබැයි ඒ වැඩේ කරගන්න හම්බුනේ නැහැ. ඉතින් ඒත් එක්ක තමයි තනි වීඩියෝ එකට සීමා කරන්න උනේ. ඉතින් අද දවස ගැන කතා කරොත් තව ටිකකින් ටවුන් එකට යන්න තියෙනවා. පොඩි පොඩි දේවල් ටිකක් ගන්න ඕනේ කිව්වා. ඒත් එක්කම මගේ ෆෝන් එකේ charge එක පිච්චිලා තියෙනවා දැන් දවස් කීපයක්ම වෙනවා. ඒකත් පොඩ්ඩක් බලා ගන්න ඕනේ charge එකක් ගන්න තියනවාද කියන එක ගැන. මොකද මම පාවිච්චි කරන්නේ Nokia 6.1 plus එකක්. ඉතින් Nokia charge එකක්ම හොයා ගන්න ඕනේ ඒකට ගැලපෙන. ඉතින් ඔය ටික තමයි අද දවසේ සිද්ධ වෙන්නේ. ඉතින් අපි බලමු අද දවසේ ගත වෙන විදිය ගැන. ඉතින් පහුගිය දවස්වල ටෙක්ජනසල් එකේ page එකට message ඇවිත් තිබ්බා. ඒ වගේම තමයි වීඩියෝස් වල comment section එකේ comment කරලා තිබ්බා. වීඩියෝ දාන එක නතර කරලාද කියලා. ඔව්. මට මතක විදිහට මම අන්තිම වීඩියෝ එක දැම්මේ දෙසැම්බර් වල හරි ජනවාරි වල හරි. ඉතින් මේ වෙද්දී తాවකාලිකව channel එකේ වීඩියෝස් දාන එක පොඩ්ඩක් නතර කරලා තියෙනවා පොඩි පොඩි හේතු කීපයක් මත. ඉතින් ඉස්සරහට ආයෙ පාරක් පටන් ගන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ටෙක් channel එකක් කරද්දී ගොඩක් පැති ගැන හිතන්න තියෙනවා. ඉතින් ඒත් එක තමයි පොඩ්ඩක් ඒක නවත්තලා තියෙන්නේ. reach එකේ පොඩි පොඩි ප්‍රශ්න කීපයක් තිබ්බා. ඒ නිසා තමයි දැනට පොඩ්ඩක් නවත්තලා තියෙන්නේ. ඉතින් ඒත් එක්කම ඒක නවත්තලා තියෙන නිසා මට හිතුණා vlogging channel එකක් පටන් ගත්තොත් හොඳයි කියලා. මොකද මම YouTube වලට එන්න ප්‍රධාන හේතුව තමයි මගේ විනෝදාංශයක් විදිහට වීඩියෝස් හදන එක. ඉතින් කොහොම හරි ඉතින් ඒක බැරි වෙන නිසා තමයි ආයෙ පාරක් Kasundnnj කියලා වෙනම channel එකකින් vlog කරන්න පටන් ගත්තේ. ඉතින් ටෙක්ජනසල් කියන්නේ මගේ main channel එක. මම ඒකේ link එකත් පල්ලා description එකේ දාලා තියන්නම්. සමහරලාට ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. දන්න ඇත් මේ channel එකේ ඇති. ඉතින් ඒ නිසා ඒ වැඩ ටික කරගෙන ඉස්සරහට අනිවාර්යෙන් මේ channel එකෙන් videos දාන්න බලාපොරොත්තු වෙනවා. දැන් town යන්න ඕනේ.
ඉතින් ඕගලන්ට මතක ඇති මම කලිනුත් කිව්වා මම පාවිච්චි කරන්නේ Nokia 6.1 Plus ෆෝන් එක කියලා. ඉතින් charge එකකුත් බලන්නත් එක්ක තමයි ගියේ. හැබැයි දැන් දෙක තුනකටම ගියා මට මේකට ගැලපෙන charge එකක් හම්බුනේ නැහැ. Nokia normal chargers තිබ්බා. හැබැයි normal charge එකක් තිබ්බට තේරුමක් නැහැ. මොකද මේකට fast charging support නිසා මේ model එකටම ගැලපෙන charge එකක් හොයාගන්න ඕනේ. ඉතින් කොහොමත් තව දවස් 3-4ක් යයි ෆෝන් එකට ගැලපෙන charge එකක් එහෙම නැත්නම් මේ model එකේ charge එකක් හොයාගන්න. ඉතින් ඔය ටික තමයි අද දවසේ සිද්ධ වුණේ. ඉතින් ලොකු වැස්සක් වහින්න තමයි හදන්නේ. ඉතින් අද බ්ලොග් එක මෙතනින් ඉවර වෙනවා. තාමත් Kasundnnj YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම Instagram එකේ link එකත් මම ඔයාලා description එකේ දාලා තියෙනවා. Instagram එකට ගිහලා Kasundnnj කියලා search කරොත් ඔයගලන්ට පුළුවන් මගේ account එක හොයාගන්න. ඒකට follow එකක් දාලා තියාගන්න. ඒ වගේම ඕගොල්ලන්ගේ අදහස් පල්ලා comment section එකේ comment කරලා තියන්න. ඒක මගේ ඉදිරි බ්ලොග් එකවල ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් එහෙනම් ඊළඟ බ්ලොග් එකකින් ඉක්මනටම හමු.